Hi welcome back gaming kin කියලා ඉතින් යාළුවනේ අදත් අපේ අලුත් මලුත් වීඩියෝ එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් කැමති වීඩියෝ like එකක් දාලා comment එකක් දාලා subscribe කරලා නැත්නම් subscribe කරලා bell එකට මචං මොකෙන් හරි ගහගෙන යම් මචං අපේ වීඩියෝ එක බලන්න. ඊට කලින් පොඩි දෙයක් මතක් කරනවා. ඔන්න ඔයාලට සුපිරි chance එකක් අරගෙන ආවිල්ලා තියෙනවා. ඉතින් මචං ඔන්න මේ channel එකෙන් ඔයාලට දෙනවා gift 10ක්. හරිද? එකක් නෙමෙයි දෙකක් නෙමෙයි තුනක් නෙමෙයි gift 10ක් දෙනවා මචං. ඉතින් ජෙම් 500 පන්නපු gift 10ක් ඔන්න elite එක දාපු නැති එතකොට අලොක් කරන්නේ නැති එතකොට emote එහෙම නැති කොල්ලෝ ඉන්නවනම් ඔන්න දැම්ම සෙට් වෙන පල්ලා description එකේ comment section එකේ channel එකේ link එක දාලා තියෙනවා. ඉතින් මචං මෙහෙමයි මෙයා live දෙනවා. හැමදාම daily live දෙනවා. ඉතින් ඒ වලින් හැමදාම දෙනවා. එකක් නෙමෙයි මචං 10 එදාම දීලා දානවා. ආයි dialogue හච් හැම reload එකක්ම එදාම දෙනවා. හැම දෙයක්ම දෙනවා. ඉතින් මචං පට්ට වාසි channel එක description එකේ comment section එකේ channel එක දිනවා. ඔයාලට තියෙන මේ පැත්තේ ගිහිල්ලා subscribe කරලා bell එක all කරලා තියාගන්න. මොකද මචං like මේ live එක ආවට පස්සේ set වෙන්න ඕනේ. හරිද මචං? හරි ඉතින් මචං වීඩියෝ එක යනකම් බලමු. මෙන්න මේ බණ්ඩල් එක මචං. හරිද? මෙන්න මේ බණ්ඩල් එක තනි කරම නොමිලේ මචං. හරිද? ඉතින් මෙහෙමයි මේක දැන් අපිට තාවම නොමිලේ නෑ. මම මේක දැක්ක ගමන් තමයි ඔයාලට ගෙනාවේ. හරිද? ඉතින් මචං මේක ඉන්දුනීසියන් සර්වර් එකේ දැනට නොමිලේ දීලා තියෙනවා. නිකම් මචං මේ නිකන් අපි රජීබ්බෝගේ මේ ඇඟ කෑල්ල වගේ මචං කැමමඩ. හරිද? ඉතින් හැබැයි ඒ තරම් මහත නෑ. හරි මචං එල. ඉතින් මචං පට්ට මොකද මේ කැප් එකේම දාලානේ අමුතුමා අරනියා කොරෝනා මාස්ක් එකක් දාන් ඉන්නේ ගැම්මට පේනවද කොරෝනා මාස්ක් එකක් එහෙම දාගෙන නියන් අරනියා ඇත්ත මාස්ක් එක වගේ අර නිකන් අර සුදු වර්ණ මාස්ක් එක තියෙන මචං පොඩක් ලාවට බලන්නකෝ අර අන්න ඒ වගේ මචං ලයින් එකේ තියෙනවා අපි බලමු මේක එනකන් හරිද ඉතින් අපිට නොමිලේයිද කොහොමද දන්නේ නැහැ ඔයාලට ඉන්දුනීසියා සර්වර් එක පැත්තේ ගියොත් නොමිලේ ගන්න පුළුවන් හරිද ඊට කලින් මතක් කරමු මෙන්න මේ ඉන්දුනීසියන් සර්වර් එකේ මචං මේ දැන් මේ යාළගේ මේ මං හිතන්නේ Instagram followers ලට මිලියන 8.8ක් ඉන්න මිලියන 9දී අන්න අර පරණ emote එක දෙනව නොමිලේ සෙට් ඉන්න මචං හරිද අගෝස්තු මාසය ඇතුළත උනොත් තමයි හරිද ඉතින් මචං බය වෙන්න දෙයක් නැහැ මෙන්න මේ ඉන්දුනීසියන් සර්වර් එකේ ෂොප් එකේ තියෙන මචං චිකන් emote පට්ට ඒවා තියෙනවා ඔයාලා දන්නේ නැතුණාට හරිද මචං ඉතින් ඒ තව දෙයක් පෙන්නන්න ඉතින් මචං මෙන්න මෙතන දෙනවා සුපිරි බණ්ඩල් එකක් හරිද EXM 8 එකක් ආවා ට්‍රික් එකක් සෙට් උනේත් නෑ මචං බලමු හම්බුනොත් දාන්නම් අනිවාර්යයෙන් ඉතින් මචං මෙන්න මේක නිකන් මචං වැඩි ගෝත්‍රික ඇඳුමක් මචං හරිද දැන් ඉතින් මේ අරකත් නිකන් මේ කැලේක ඇඳුමක් නේ අර මම කලින් පෙන්නපු කන් දැන් කැලේක ඉන්නේ කගේනේ මේකත් මචං ඊතල දාලා නිකන් මචං යකාරියකේ ඉන්නුම් වගේ මචං හරිද අනේ මන් දන්නේ නෑ මචං මේ පට්ට බණ්ඩල් එකක් ඒක මොක වුණත් හරිද මචං ඕක ඩයමන්ඩ් රොයල් ලයින් වෙයි කියලා තමයි මචං හිතෙන්නේ අපි බලමු කොහොම වෙයිද කියලා අර නියංග කොටසේම පට් ලස්සනට එහෙම හදලා තියෙනවා අපි බලමු ඉතින් ඒක ගැන ඉතින් වැඩි කතා කරන්න ඕනේ මම ඒක ඔයාලා දැක්කේ නැහැ කියලා හිතන නිසා ඒක පෙන්නුවේ දැන් මචං මම පෙන්නන්න සුපිරි වීඩියෝ එකේ මේ මැද කෑල්ල තමයි මම අරක දැම්මේ ඉතින් මචං ඔයාලා දකින්න ඇති කෝඩ් වර්ඩ් කියලා ඉවෙන්ට් එකක් කියලා තිබ්බා අපේ සර්වර් එකට දැක්කද කෝඩ් වර්ඩ් එකක් ඇවිල්ලා තිබ්බා ඉතින් මචං මම දන්න විදිහට ඒකේ අන්තිම දවස් අද මචං හරිද ඉතින් දෙන්න තියෙන හැමදේම දීලා ඔයාලා දකින්න ඇති ගෝල්ඩ් රොයල් වවුචර් එතකොට හැමදේම පොඩි කෑලි දීලා තිබ්බා හරිද මචං ඉතින් මේ මෙන්න මේකක් දිනුණානේ ඊගේ 1 බිලියන් ඩවුන්ලෝඩ් වලට නේ මචං ඉතින් පැරෂූට් එක බෑක්පැක් එක ඔන්න ඔය සෙට් එක ඉතින් මචං අගෝස්තු 7 13 කියලා තිබ්බ මචං හරිද ඉතින් අපි බලමු දැන් ඉතින් ඕක ගැන කතා කරලා වැඩක් නැහැ කෝඩ් වර්ඩ් එක දැන් ඔය තියෙන 4 1 2 3 4ට තියෙන කෝඩ් වර්ඩ්ස් කියලා හරිද මචං ඉතින් මෙහෙමයි මචං හරිද මේ දවස් ටිකේම දුන්නේ මේ ගෝල්ඩ් රොයල් වවුචර් ගෝල්ඩ් කොයින් එතකොට මේ නිකන් වවුචර් ගන් බොක්ස් ඔන්න ඕනේ දුන්නේ ඉතින් මචං අද දෙනවා බණ්ඩල් එක නොමිලේ ඉතින් ඒක ගොඩක් වටිනවා මචං හරිද අපේ සෙට් එකට එතකොට මේ කෙල්ලොන්ට තමයි ගොඩක් වටිනවා මචං ඇති ඉතින් මචං මෙන්න මෙතන ඇවිල්ලා කෝඩ් එකක් ගහන්න තියෙනවා හරිද මචං මතක තියාගන්න ඔයා ගිහිල්ලා මේ ක්ලාස් කෝඩ් මැච් එක ගිහලා කිල් 3ක් ගහලා එන්න මචං හරිද ක්ලාසික් වුණත් අවුලක් නැහැ ඕන මොඩ් එක මේ කිල් 3ක් දාලා එන්න කිල් 3ක් දාලා ඇවිල්ලා බැක් වෙන්න හරිද මචං කිල් 3ක් දාලා බැක් වුණාට පස්සේ මෙන්න මෙතන ගහන්න මචං ක්ලාස් කෝඩ් කියලා මචං හරිද ක්ලාස් කෝඩ් දානවනේ CLASSHSQAD හරිද ඉතින් මචං ඔන්න ඔය විදිහට ක්ලාස් කෝඩ් කියලා ගහන්න කැපිටල් ලකුණෙන් හරිද මචං හරිනේ ඔන්න මචං මම කිව්වා කෝඩ් එක අන්න ඒ විදිහට ගන්න ඕන්න බලා ගන්න ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න ඊට පස්සේ එන්ටර් දෙන්න මචං හරිද එන්ටර් දුන්න ගම මචං ඔයාලට බලා ගන්න පුළුවන් congratulations you won sassy swaxers bundle ඉතින් මචං මොනවා කියවෙයිද දන්නේ නැහැ ඔය කියවන්න ගිහලා ඒක ගණන් ගන්න එපා ඕකේ දෙන්න මචං අපි බණ්ඩල් එකක් පෙන්නන්න ඔයාලට ගැම්මට ඉතින් දැන්ටම අරගෙන දන්නේ නැහැ ඉතින් මම ඉතින් මේක මම ඊයේ රෑ වගේ රෙකෝඩ් කරේ කොහොම හරි ඉතින් මේ උදේ කට්ටිය නිදිනේ බං ඉතින් මේ දවස්වල වැඩි ඉතින් මේ ඉස්කෝලත් නැහැ මුකුත් නැහැ ඉතින් ඔන්න ඔහෙ ටිකක් මම 9ට විතර දාන්න ටිකක් කල්පනා කරේ බලමු ඉතින් මචං ඔන්න ඕක තමයි මචං බණ්ඩල් එක හරිද ගැම්මත් තමයි මචං ඒකත් ඉතින් ඔන්න ඔහෙ මේ ගර්ල්ස්ලාට හොඳයි ඉතින් ඇත්තටම කියනවනේ ඉතින් අපි බලමු කැරක්ටර් වෙනස් කරලා පොඩ්ඩක් ලස්සන ඉදීද කියලා හැබැයි එතන තිබ්බ ලස්සන නෑ මචං මේ කිල්ලට දැම්මට පස්සේ හරිද ඔන්න කැරොලයින් දැම්ම මම දාපු කැරක්ටර් එක ඇවුලක් දන්නෙත් නෑ ඒක ඔන්න ඔහෙ ඕපන් කරලා බලමු මචං හරිද
ඔන්න මේ මොනවද බම් මෙන්න මේක මචං අර මේන් ගම් මේ මොකද්ද මේ ට්‍රැප් ලයිට් එකේ පාට මචං තියෙන පේනවද ට්‍රැප් ලයිට් එකේ තිබුණ ඔය වගේ දම් පාටක් මචං හරිද ඉතින් අනිවාර්යෙන් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ channel එක අමතක කරන්න එපා අමතක කරොත් ඔයාලට තමයි මචං ලෙඩේ මචං හරිද මොකද මචං gift 10ක් දෙනවා මචං ජෙම් 500000 ගානේ හැම જાතියකින්ම රීලෝඩ් හැමෝම මේකට සෙට් වෙන්න අමතක කරන්න එපා හැමෝම සෙට් වෙන්න හරිද මෙතන ඉන්න හැමෝම සෙට් වෙන්න ඉතින් ඔන්න ඒකත් පෙන්නුවා හරිද මචං ඉතින් වැඩි කතා නැතුව දැන් යමු මචං ඉස්සරහට වීඩියෝ එකේ ඉතින් ඔන්න ඔය බණ්ඩල් එක මරු ඉතින් අවුලක් නැහැ ඉතින් ලස්සනට ගහන්න පුළුවන් ආයේ කොණ්ඩෙත් දම් පාට් එම හදලා ලස්සනයි ඉතින් මචං නොමිලේ දුන්නට ගරීනට thank you කියමු ඉතින් ඔය පොඩි දේ හරිනේ හරි හොඳ එකක් කවදාවත් දෙන්නේ නැහැ ඉතින් නොමිලේ ගරීන ගැටිවම් දන්නේ නැද්ද හරි මචං දැන් කතා කරමු අර ෆ්‍රී ක්‍රිමිනල් සීන් එක හරිද මචං ඉතින් මතක නැතුව අනිවාර්යෙන් .com channel එක පැත්තේ ගිහලා සපෝට් එකක් දෙන්න ඉතින් මචං මෙහෙමයි මේ green criminal line දෙකක් දෙන line එකක් තියෙනවා මචං හරිද ඉතින් මචං මෙන්න මෙහෙමයි FreeFire මේ යුරෝප් සර්වර් එකේ හරිද මචං තාම අපිට නෑ අපිට මේ එයාලට තාම නෑ මචං හරිද 4th anniversary එක වෙනුවෙන් මේ එයාලට post එකක් දාලා තිබ්බා මෙහෙමයි හරිද මේ අගෝස්තු 6 8 හරිද මේ දවස් දෙක ඇතුළත vote කරන්න කියලා හරිද vote කරන්න කියලා දීලා දාලා තිබ්බා මේ මේ ඔයාලා කැමති මේක හරිද ඉතින් මචං මේ ගොඩක් අයට වෝට් කරලා තිබ්බා මමත් දැන් වෝට් කරන්නක් පෙන්නන්න මචං හරිද ඒකේ තිබ්බා අර ඩයිනෝ කිට් එක තිබ්බා මේ ග්‍රීන් ක්‍රිමිනල් තිබ්බා මචං හරිද ඉතින් යුරෝප් සර් එකට ග්‍රීන් ක්‍රිමිනල් දුන්නොත් ඉතින් මරු ඉතින් මොකද මචං අපිට ඒක සර් එකට හරි ගිහිල්ලා ග්‍රීන් ක්‍රිමිනල් ගන්න බැරි ඒනේ මොකද ඔන්න තියෙනවා මචං හරිද අර මේ ජෝක බණ්ඩල් එකක් තියෙනවා අර මේ ඉන්කියුබේටර් ආපු එකත් මරු මචං හරිද මාන්නම් ඉතින් කියන්නේ මේ ග්‍රීන් ක්‍රිමිනල් එකට දාන්න කියලා මචං හරිද ඒක වටනවා ඉතින් අර මේ 4 වෙනි තිබ්බ එකත් අවුලන්නේ ඒක නම් රිටර්න් කළා හැම සර්වර් එකටම වගේ මේහා කොනේ තියෙන ජෝකර් බණ්ඩල් එක මොකද මේ මමත් ගත්තා මචං මේ ඉන්කියුබේටර් මේ ඔයා දකින්න තියෙන ඉන්දුනීසියන් සර්වර් එකට කරකවලා දැම්මා මචං වීඩියෝ එක ඉතින් මචං ඔන්න ඔය ලින්ක් එකක් ඇති අපිට තියෙන ඔන්න ඔකට ටික් එකක් දාලා වෝට් එකක් දාන්න හරිද ඉතින් මේ අද තමයි වෝට් කරන සීන් එක ඉවර වෙන්නේ ඉතින් එතනින් එහා බලා ගන්න පුළුවන් අපිට ඉස්සරහට කොහොම වෙයිද කියලා හරිද මචං ඉතින් ඇත්තටම කියන මේදී 4th anniversary එක වෙනුවෙන් දෙන්නේ අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා ඉතින් ඔන්න එතන ක්‍රිමිනල් තෝරලා ටික් එකක් දාලා වෝට් එකක් දැම්මා මමත් ඉතින් ගැම්මට අපි බලමු දුන්න ගමන් ඉස්සරහට නිවුස් එකක් අරන් එන්නම් ඉතින් මචං අනිවාර්යෙන් යුරෝප් සෝයා ඩවුන්ලෝඩ් කරන විදිහට කියලා දෙන්නම් හරිද හරි මචං ඉතින් අනිවාර්යෙන් අන්තිමට මතක් කරලා ඔන්න gaming.com channel එක පැත්තේ ගිහිල්ලා subscribe එක දාලා all එක click කරලා තියාගන්න මොකද gift 10ක් එක reload 4 වටින් දෙනවා ඉතින් එහෙනම් අදට කිනා ගිහිල්ලා එන්නම් මචං හරිද වීඩියෝ ලයික් කරලා කමෙන්ට් කරලා subscribe එක උඩ මචං මේ පොල්ලකින් හරි ගහලා යන්න එහෙනම් අදට ගිහිල්ලා එන්නම් welcome bye gaming කින් ඔයාලා හැමෝටම තෙරුවන් සරණයි යාළුවනේ